සුබ දවසක් කියලා පිළිගන්නවා Kids with SM YouTube channel එකට. English essays කියන මාතෘකාව යටතේ අදත් රචනා මාතෘකාවක් අරගෙන ආවා. 9 වෙනි රචනාව. මේ වෙනකොට රචනා මාතෘකා 8ක් කතා කරලා තියෙනවා. ඉතින් ඔබ තවමත් මේ රචනා මාතෘකා ටික වීඩියෝ ටික නරඹුවේ නැතිනම් මේ කතා කරන වීඩියෝ එකට පහලින් තියෙන description box එකේ මේ සෑම රචනාවකම link එක දාලා තියෙනවා. ඉතින් ඒ රචනා මාතෘකා ටිකත් නරඹන්න කියලා මම පුංචි යෝජනාවක් කරගෙන අපි අද බලමු කතා කරන මාතෘකාව මොකද්ද කියලා. ඉතින් මේ රචනා මාතෘකාවත් ඔයාලා ලියලා පුරුදු වෙන්න. ගොඩක් වැදගත් රචනා මාතෘකාවක්. සෑම වාර විභාගයකටම වගේ එන රචනා මාතෘකාවක්. ඒ වගේම ලොකු විභාගවලටත් එන රචනා මාතෘකාවක්. ඒ තමයි වෙසක් ෆෙස්ටිවල්. වෙසක් උත්සවය. Vesak Festival falls in the month of May every year. Vesak Festival falls පැමිණෙනවා කියන එක in the month මාසෙහි of May කියන එක. Every year සෑම වසරකම. falls කියන වචනය highlight කරලා තියෙනවා. falls කියලා කියන්නේ ක්‍රියාපදයක්. එහෙනම් මේ වාක්‍ය action verb එකක් තියෙන්නේ. මේ වාක්‍යයේ වෙසක් ෆෙස්ටිවල් කියන කෙනා තමයි මේ වාක්‍ය ක්‍රියාව කරන්නේ. සබ්ජෙක්ට් එක හැටියට ඉන්නේ. ඒක නිසා fall කියන වචනය singular verb එකක් වෙලා තියෙනවා. ඒක වචන ක්‍රියාපදයක් වෙලා තියෙනවා. Vesak Festival falls in the month of May every year. සෑම වසරකම මේ මාසයේ වෙසක් උත්සවය පැමිණේ. This is one. මේ එකක් of the religious festivals of කියලා කියන්නේ හි කියන එක the religious festivals ආගමික උත්සව වලින් එකක් celebrated සමරන ලද කියන එක by Buddhists බෞද්ධයන් විසින් all over the world ලෝකේ පුරා. මේක පුතේ action verb එකක් නැති නිසා මේක වන්නේ කියන තේරුම ගන්න is කියන be verb එක පාවිච්චි කරලා තියෙනවා. action verb එකක් මේ වාක්‍යයේ ප්‍රධාන ක්‍රියාපදයේ හැටියට නැති නිසා is කියන be verb එක තමයි අපි පාවිච්චි කරලා තියෙන්නේ. මේ ලෝක පුරා බෞද්ධයන් විසින් සමරනු ලබන ආගමික උත්සව වලින් එකක්. අංක 3 කියනවා they celebrate. celebrate කියලා කියන්නේ action verb එකක්. මේ action verb එක කරන්නේ they කියන subject එක. they කියන කර්තෘ. they celebrate the three great events. ඔවුන් සමරනවා the තුන great events. ශ්‍රේෂ්ඨ සිදුවීම්, මහා සිදුවීම්, උතුම් සිදුවීම් කියන එක of the Lord Buddha බුදුහාමුදුරුවන්ගේ. අංක 4 කියනවා they are the birth of the prince Siddhartha. they are ඒවා නම් මේ වාක්‍යයේ තියෙන්නේ highlight කරලා ආ කියන be verb එක action verb එකක් නැති නිසා අපි තුන්වෙනි වාක්‍යයෙන් කතා කරේ ප්‍රධාන සිදුවීම් තුනක් තියෙනවා කියලා. ඒවා නම් කියන අදහස ගන්න තමයි they කියන pronoun එක අරන් තියෙන්නේ. they are the birth ඒවා නම් the birth of the prince Siddhartha. සිද්ධාර්ථ කුමාරයාගේ උපත enlightenment of the ascetic Siddhartha. ascetic කියනකොට sound එක එන්නේ vowel sound එකක්. ඒක නිසා මේ ඒ sound එකට කලින් තියෙන the කියන එක අපි උච්චාරණය කරන්නේ pronounce කරන්නේ d කියන උච්චාරණය. of the ascetic Siddhartha. සිද්ධාර්ථ තාපසයන්ගේ බුද්ධත්වය. ascetic කියලා කියන්නේ පුතේ තාපසයා කියන එක. ascetic සිද්ධාර්ථ කියනකොට සිද්ධාර්ථ තාපසයාගෙහි කියන එක. ඊළඟට කියනවා and the passing away. passing away කියලා කියන්නේ පිරිනිවන් පෑම. පිරිනිවන් පානවට අපි කියනවා passing away කියලා. pass away කියලා කියන්නේ පිරිනිවන් පානවා, මැරෙනවා, කලුරිය කරනවා. මෙන්න මේ වගේ තේරුම්. of the Lord Buddha බුදුහාමුදුරුවන්ගේ පිරිනිවන් පෑම. අංක 5 කියනවා Buddhists all over the world. බෞද්ධයෝ ලෝකේ පුරා ඉන්න. Buddhists all over the world ලෝකේ පුරා ඉන්න බෞද්ධයෝ engage කියලා කියන්නේ නිරත වෙනවා කියන එක. in many religious activities බොහෝ ආගමික කටයුතු වල on this auspicious day මේ පුණ්‍ය දවසේ
ඔබ තවමත් මගේ channel එක subscribe කරලා නැතිනම් දැන්ම පහළ තියෙන subscribe button එක click කරලා මගේ channel එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න. අංක 6 කියනවා almost all the houses of the Buddhists. almost කියලා කියන්නේ පාහේ කියන තේරුම. all the houses සියලුම නිවාසවල පාහේ, ගෙවල් වල පාහේ of the Buddhists බෞද්ධයින්ගේ are colorfully decorated. colorfully decorated කියලා කියන්නේ passive voice වාක්‍යයක්. මේසා be verb එක සමග ක්‍රියාපදයක් තියෙනවා නම් ing එන්න ඕනේ සාමාන්‍ය ක්‍රමය නම් හේතුව තමයි active voice වාක්‍යයක් වෙච්චාම ing ක්‍රියාපදයකින් තමයි ඉවර වෙන්නේ. නමුත් මේ වාක්‍ය passive voice වාක්‍යයක්. decorated සරසනවා කියන එක. with many things බොහෝ දේවල් වලින් such as කියලා කියන්නේ වැනි කියන තේරුම. Vesak lanterns වෙසක් කූඩු වලින් and decorative papers කියලා කියන්නේ සැරසිලි පත්‍රිකා වලින් in honor ගෞරවය පිණිස of Lord Buddha බුදුහාමුදුරුවන්ගේ. අංක 7 කියනවා devotees කියලා කියන්නේ පුතේ බැතිමතුන් දායකයන් කියන තේරුම. devotees visit temples visit කියලා කියන්නේ නරඹනවා, දකින්න යනවා, බලන්න යනවා කියන තේරුම. devotees කියලා කිව්වෙ එතකොට subject එක, visit කියලා කියන්නේ verb එක, action verb එක, කර්තෘකාරක වාක්‍යයක්. devotees visit temples දායකින් බැතිමතුන් පන්සල් වලට යනවා කියන තේරුම. in white සුදු ඇඳුමින් සැරසී කියන තේරුම. throughout the day throughout කියලා කියන්නේ පුරාවටම කියන තේරුම. throughout කියලා කියන්නේ පුරාවටම. the day දවස පුරාවටම. but mostly නමුත් බොහෝ විට in the evening හවස තමයි මේ වැඩේ සිද්ධ වෙන්නේ. අපි සාමාන්‍ය පුරුදු වෙලා ඉන්නේ පුතේ දවස පුරාම පන්සල් යන්න නෙමෙයි, බොහෝ දුරට පවුලේ සමාජිකයෝ ඔක්කොමලම එකතු වෙලා හවස් වෙලාවට පන්සලට යන්න තමයි අපි පුරුදු වෙලා ඉන්නේ. ඒ අදහස ගන්න මෙන්න මේ ටික ගැලපෙනවා. but mostly in the evening නමුත් බොහෝ දුරට හවස් වරුවේය කියන එක. අංක 8 කියනවා various pandals are built. විවිධ තොරන් ඉදි කරනවා. කියනකොට built කියන වචන දෙක highlight වෙලා තිබෙනවා. මේ built කියලා කියන්නේ ඉදි කරනවා කියන තේරුම passive voice පළවෙනි වාක්‍ය. වර්තමාන කාලේ වාක්‍ය. various pandals are built. විවිධ තොරන් ඉදි කරනවා on that day. ඒ දවසේ in many places විවිධ ස්ථානවල. බොහෝ ස්ථානවල in many places බොහෝ ස්ථානවල of the country රටෙහි කියන එක. අංක 9 කියනවා they are created. ඒවා නිර්මාණය කරලා තිබෙන්නේ by collecting various ජාතක stories. by collecting එකතු කිරීමෙන් various විවිධ ජාතක stories ජාතක කතා. එතකොට මේකේ තියෙන පුතේ they are created කියනකොට they කියලා කියන්නේ object එක ඒවා කියන එක. ඒවා කියලා කිව්වේ 8 වෙනි වාක්‍යයෙන් කිව්වේ අපි pandals කියන අදහසනේ. pandals ඉදි කරනවා කියලානේ. එහෙනම් pandals කියන එක නියෝජනය කරන තමයි they කියන object එක අරන් තියෙන pronoun එක object එකක් හැටියට. they are created ඒවා නිර්මාණය කරලා තියෙන්නේ කියන එක. ඒවා නිර්මාණය කරන්නේ by collecting various ජාතක stories. අංක 10 කියනවා others අනෙක් අය, සමහරක් අය pandals ඉදි කරනකොට අංක 10න් කියනවා others organize අනෙක් අය සංවිධානය කරනවා දන්සල්ස්. දන්සල්ස් කියන වචනය දන්සල් කැම්පේන් කියලා පාවිච්චි කරන්නත් පුළුවන්. අනෙක් අය සංවිධානය කරනවා දන්සල්ස් where food and drinks are provided free of charge. where food and drinks ආහාර බීම කියන එක. කෑම බීම කියන අදහස are provided ලබා දෙන free of charge නොමිලේ. මෙන්න මේ කොටසත් are provided කියලා කියන්නේ passive voice වාක්‍යයක කොටසක්. passive voice වාක්‍යයක්. ආහාර නැත්නම් කෑම බීම ලබා දෙනවා free of charge නොමිලේ කියන එක. 11 වෙනි වාක්‍යයෙන් කියන පුතේ many Buddhists බොහෝ බෞද්ධයින් spend කාලය ගත කරනවා. active voice වාක්‍යයක්. many Buddhists spend this day බොහෝ බෞද්ධයන් මේ දවස ගත කරනවා
perform කියලා කියන්නේ නිරත වෙමින් කියන එක. performing many religious activities බොහෝ ආගමික කටයුතු වල. දොළොස්වෙනි වාක්‍ය කියනවා singing devotional songs. singing ගැයීම කියන එක devotional songs කියලා කියන්නේ භක්ති ගීත කියන එක. එතකොට මේ is කියලා කියන්නේ be verb එකක් ඇටියට මෙතන ඉන්නේ action verb එකක් නැති නිසා. is කියන එක එන්න හේතුව තමයි singing කියන වචනයට අනුව තමයි මේ is කියන එක be verb එක පාවිච්චි වෙලා තිබෙන්නේ. singing කියලා කියන්නේ ගැයීම කියන එක. ගැයීම කියනකොට verbal noun එකක් ක්‍රියා නාමයක්. එයා ඒක වචනෙන් ඉන්නේ. ඒක නිසා is කියන be verb එක ඇවිල්ලා තියෙනවා. singing is a common sight. ගායනා කිරීම වන්නේ කියන එක. ගායනා කිරීම වෙන්නේ කියන එක. singing devotional songs භක්ති ගීත ගායනා කිරීම is a common sight. සුලභ දසුණක් කියන එක. common කියලා කියන්නේ පොදු කියන එක. මෙතන තේරුම ඇවිල්ලා තියන්නේ සුලභ කියන එක. common sight in many parts of the country. රටේ බොහෝ ස්ථානවල. රටේ බොහෝ ප්‍රදේශවල සුලභ දසුණක් භක්ති ගීත ගායනා කිරීම කියන එක. අංක 13 කියනවා some organizations සමහරක් සංවිධාන conduct. බලන්න මේකෙත් active voice වාක්‍යයක් conduct කියලා කියන්නේ පවත්වනවා කියන තේරුම මෙතන. සමහරක් සංවිධාන පවත්වනවා devotional song competitions. භක්ති ගීත තරඟ devotional song competitions භක්ති ගීත තරඟ සමහරක් සංවිධාන පවත්වනවා and වෙසක් කූඩු competitions වෙසක් lantern competition කියලා කිව්වත් හරියි. මෙතන තියන්නේ වෙසක් කූඩු competitions වෙසක් කූඩු තරඟ සහ භක්ති ගීත තරඟ පවත්වනවා සමහරක් සංවිධාන all over the country රට පුරා කියන තේරුම. අංක 14 කියනවා all these things are done. මේ සියලුම දේවල් කරන්නේ passive voice වාක්‍යයක් are done in honor. honor කියලා කියන්නේ ගෞරවය පිණිස කියන එක. of Lord Buddha බුදුහාමුදුරුවන්ට බුදුරජාණන් වහන්සේට ගෞරව පිණිස all these things are done. මේ සියලු දේ කරනවා කියන තේරුම. H අකුරෙන් මේක පටන් ගත්තට අපි H අකුර උච්චාරණය කරන්නේ නැහැ. H අකුර silent H අකුරක්. honor කියලා තමයි අපි උච්චාරණය කරන්නේ. අංක 15 කියනවා Buddhists refrain from eating meat on this day. Buddhists බෞද්ධයෝ refrain කියලා කියන්නේ වළකිනවා කියන තේරුම. active voice වාක්‍යයක්. මේ වළකින්නේ කවුද? බෞද්ධයෝ. එහෙනම් බෞද්ධයෝ කියනකොට එයා තමයි subject එක. Buddhists refrain from eating කෑමෙන් meat mass on this day මේ දිනයේ. අංක 16 කියනවා also all liquor shops කියලා කියන්නේ සුරාසැල් කියන එක. also තවද all liquor shops සියලුම සුරාසැල් කියන තේරුම and fish stalls කියලා කියන්නේ මාළු අලෙවිසැල් are kept තබා තිබෙනවා closed වසා කියන එක. වසා තබා තිබෙනවා. මෙන්න මේ කොටසත් passive voice වාක්‍යයක්. අංක 17 කියනවා Buddhists abstain කියලා කියන්නේ වැළකී සිටිනවා from sinful deeds කියලා කියන්නේ පව් කටයුතු වලින් කියන එක. from sinful deeds පව් කටයුතු වලින් පාප කර්ම වලින් abstain වැළකී සිටිනවා Buddhists බෞද්ධයෝ and engage නිරත වෙනවා in meritorious activities පුණ්‍ය කටයුතු වල පින්කම් වල කියන තේරුම. අංක 18 කියනවා especially on this great day විශේෂයෙන්ම මේ ශ්‍රේෂ්ඨ දිනයේදී it is the responsibility it is ඒක තමයි කියන තේරුම. it is කියලා කියන්නේ එය වෙනවා කියන තේරුම. active voice වාක්‍යයක් passive voice වාක්‍යයක් නෙමෙයි. non action එකක් ප්‍රධාන ක්‍රියාපදයක් නැති වාක්‍යයක්. ඒක නිසා is කියන be verb එක පාවිච්චි කරලා තිබෙන්නේ. it is the responsibility ඒක තමයි වගකීම of Buddhists බෞද්ධයින්ගේ to behave හැසිරීමට according to the teaching. according to කියලා කියන්නේ අනුව කියන එක. to the teaching ඉගැන්වීමට අනුව of Lord Buddha බුදුහාමුදුරුවන්ගේ
ඉගැන්වීමට අනුව විශේෂයෙන්ම මේ උතුම් දිනයේ බුදුරජාණන් වහන්සේ වදාළ ධර්මයට අනුව හැසිරීම බෞද්ධයින්ගේ වගකීම වේ කියන එක. අංක 19 කියනවා but it should not be limited. It should not be limited. එය සීමා නොවිය යුතුයි. පැසිව් වොයිස් වාක්‍යයක්. It should not be limited. එය සීමා නොවිය යුතුය. To this day only. මෙදිනට පමණක්. And must be forever. තවදුරටත් එය සදාකාලික විය යුතුය. එය සදාකාලික විය යුතුය. නමුත් එය පොහොය දිනයට පමණක් සීමා නොවිය යුතු අතර එය සදාකාලික විය යුතුය. අංක 20 කියනවා the best way to respect. හොඳම මාර්ගය. වේ කියලා කියන්නේ මාර්ගය කියන එක. The best way. හොඳම මාර්ගය to respect. ගරු කිරීමට Lord Buddha බුදුහාමුදුරුවන්ට is වනුයේ to live ජීවත් වීම according to his expectations. ඔහුගේ බලාපොරොත්තු වලට expectation අපේක්ෂාවන්ට his කියලා කියන්නේ බුදුරජාණන් වහන්සේගේ කියන අදහස බුදුහාමුදුරුවන්ගේ අපේක්ෂාවන් වලට අනුව ජීවත් වීමට preaching ධර්මයට දේශනා කළ ධර්මයට අනුව බුදුරජාණන් වහන්සේට ගරු කරන හොඳම ක්‍රමය උන්වහන්සේගේ අපේක්ෂාවන් හෝ දේශනා කිරීම අනුව ජීවත් වීමයි. ඉතින් මම හිතනවා වෙසක් ෆෙස්ටිවල් කියන මාතෘකාව යටතේ කතා කර වාක්‍ය 20 ඔයාට ගොඩක් වැදගත් වෙනවා කියලා. ඉතින් මේ වාක්‍ය 20ට තවත් ඔයාට එකතු කරගන්න පුළුවන් මේ පොයේ දවසේ කරන දේවල් මොනවද? අන්න ඒ වගේ විවිධ පැතිකඩවල් හිතලා ඔයාට මේ රචනාවට තවත් එකතු කරගන්න කරුණු තියෙනවා. ඉතින් මම හිතන්නේ මේ වාක්‍ය 20 ඔයාට ගොඩක් පැහැදිලිව තේරුණා කියලා. ඔයාගේ වාර විභාගයකට වෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් රජයේ වැදගත් විභාගයකට වෙන්න පුළුවන්. මේ මාතෘකාව එන්න පුළුවන්. ඒක නිසා හොඳට මේක ලියලා පුරුදු වෙන්න. ඉතින් අපි තවත් දවසක තවත් ලස්සන රචනා මාතෘකාවකින් මුණ ගැහෙමු. ඔයාලා හැමෝටම සුබම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.